සියලුම දෙනාව SL Bonn Academy YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා යාළුවනේ. ඉතින් ඔයා මගේ YouTube channel එකට අලුත් කෙනෙක් නම් ඒ කියන්නේ මේ වීඩියෝ එක බලන්නේ පළවෙනි පාර්ට් නම් මේ පහලින් තියෙන රතු subscribe button එක click කරලා ඊටත් එහෙන් තියෙන bell එක on කරලා තියාගත්තොත් මම YouTube එකට upload කරන මෙන්න මේ වගේ ගොඩාක් වැදගත් videos ඔයාගේ mobile එකට notification එකක් මාර්ගයෙන් ඉක්මනින්ම ගෙන්න ගන්න පුළුවන්. එන යාළුවනේ තවත් වැඩි කතා නොකර අපි යමු අද මේ වීඩියෝ එකේ මොනවා සම්බන්ධවද කතා කරන්න කියලා බලන්න. ඉතින් කලින් වීඩියෝ එකක් කරා WhatsApp සම්බන්ධව වීඩියෝ එකක්. ඉතින් ගොඩක් දෙනෙක් මේ වීඩියෝ එක බලලා එයාගේ brand උන WhatsApp account එක හදාගෙන තිබුණා. ඒත් කීප දෙනෙක්ට බැරි වෙලා තියෙනවා මේ වීඩියෝ එක බලලා එයාගේ WhatsApp account එක නැවතත් යථා තත්ත්වයට පත් කරගන්න. ඉතින් ඒගොල්ලෝ වෙනුවෙන් තමයි මේ වීඩියෝ එක කරන්නේ. මේ වීඩියෝ එක බලලා ඔයාගේ account එක හදාගන්න බැරි වුණා නම් ඔයා මේ ස්ටෙප් ටික ෆලෝ කරලා බලන්න ඔයාගේ account එක අනිවාර්යෙන් කලින් තිබුණ විදිහටම හදාගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේ දැන් මම රතු පාටින් කොටු කරලා තියෙන විදිහට ඔයාගේ WhatsApp එකට log වෙන්න යද්දි වැටෙනවා නම් ඔයාගේ account එක brand වෙලා තියෙන්නේ. එහෙම නැත්නම් spam එකක් වැදලා තියෙන්නේ. ඒකයි මේ විදිහට වැටෙන්නේ. ඉතින් බය වෙන්න එපා යාළුවනේ. ඔයාලට පුළුවන් මේ විදිහට වැටලා තිබුණත් ඔයාගේ account එක හදාගන්න. ඊට අමතරව යාළුවනේ ඔයාගේ phone number එක දීලා ඉස්සරහට එද්දි ඔයාට වැටෙනවා ඇති සමහර විට මෙන්න මේ විදිහට පැය 12ක් පැය 6ක් මේ වගේ එක එක විදිහේ එක එක වෙලාවල් වැටෙනවා ඇති. ඉතින් මේ විදිහට වැටුණොත් ඔයා බය වෙන්න එපා. ඔයාගේ SMS code එක ඔයාගේ මොබයිල් එකට ගෙන්න ගන්න පුළුවන් කිසිම ගැටලුවක් නැතුව. ඉතින් යාළුවනේ පොඩි දෙයක් කරන්න තියෙන්නේ අපිට. මම මේ කොටස කලින් වීඩියෝ එකේ කරේ නැහැ. ඉතින් මේ වීඩියෝ එක බලලා හදාගන්න බැරි වුණ අය විතරක් මේ වීඩියෝ එක බලන්න යාළුවනේ. එන යාළුවනේ අපි බලමු කොහොමද මේක හදාගන්නේ කියලා. ඔයා මතක් කරලා යාළුවනේ මුලින්ම ඔයාගේ WhatsApp එක uninstall කරලා ඉන්න ඕනේ. මම මේක දැන් uninstall කරලා ආයෙත් download කරගෙන ඉන්නේ. ඔයා මුලින්ම මේක uninstall කරලා ඔයාට පුළුවන් ඔයාගේ mobile එකේ flight mode on කරන්න. on කරලා ඔයාගේ phone එක restart කරන්න ඕනේ. restart කරලා on වුණාට පස්සේ flight mode එක off කරලා Play Store වලට හරි App Store වලට හරි ගිහින් ඔයා කලින් use කරපු WhatsApp එක download කරගන්න. ඊට පස්සේ ඔයාගේ WhatsApp එක open කරන්න ඕන මේ විදිහට. ඔයා මේ විදිහට download කරගෙන open කරාම මෙන්න මේ විදිහට තමයි එන්නේ. කලින් account එකක් හැදුවා වගේම agree and continue කියන එක උඩ touch කරන්න. ඊට පස්සේ ඔයාගේ phone number එක මෙතෙන්ට ඇතුළත් කරලා මෙතනින් next කරගන්න ඕනේ. ඔයාගේ phone number එක එතනින් ඇතුළත් කරලා next කරාට පස්සේ okay කරන්න බටන් එකක් එයි. ඒකත් okay කරාට පස්සේ මේ interface එකට එනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. මගේ එක දැන් මෙතන පැය 11යි විනාඩි 30ක් කියලා තියෙන්නේ. මම මෙතනත් okay කරනවා. ඉතින් පැය 12ක් කාලයක් යනවලු මට මේ message එක එන්න. ඉතින් එච්චර වෙලා ඉන්න ඕනේ නැහැ අපි. මට නම් ඉන්න වෙනවා ඊට වැඩි වෙලාවක්. මොකද මගේ account එක දැන් ගොඩ සැරයක් brand වෙලා තියෙන්නේ. ඕගොල්ලොන්ට ගොඩක් වෙලා ඉන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඉක්මනටම ඔයාගේ account එක verify කරගන්න පුළුවන්. ඉතින් පොඩි දෙයක් කරන්න තියෙන්නේ ඔයා අනිවාර්යෙන් මෙතන screenshot එකක් අරගන්න ඕනේ. screenshot එකක් අරගෙන තියාගන්න ඉස්සරහට අපිට ඒක ඕන වෙනවා. ඔයාලට මෙතනින් පේනවා dot 3ක් තියෙනවා. මේ dot 3 උඩ click කරාම මෙතනින් එනවා help කියන එක. මේ help කියන උඩ click කරාට පස්සේ ඔයා යනවා මෙන්න මේ වගේ interface එකකට. ඔයාලට මෙතන පහලින් පුළුවන් යන්නේ this don't answer my question කියන බටන් එක උඩ touch කරන්න. touch කරාට පස්සේ මෙන්න මේ වගේ interface එකකට තමයි ඔයාව log වෙන්නේ. මෙතන යාළුවනේ අපි දෙයක් type කරගන්න ඕනේ. type කරගන්න ඕන දේ මම description area එකේ දාලා තියන්න. මෙතන යාළුවනේ මම දාලා තින්නේ මගේ mobile number එක. ඉතින් මෙතෙන්ට ඔයා මේක erase කරලා ඔයාගේ mobile number එක දාගන්න. මේ විදිහට මෙතෙන්ට ඒක copy කරගෙන ආවිලා paste කරන්න ඕනේ. ඊට පස්සේ යාළුවනේ ඔය කට්ටියට මතක ඇති මම තව දෙයක් කිව්වා screenshot එකක් ගන්න ඕනේ කියලා. screenshot එකක් ගත්ත එක මෙතනින් මේ plus mark එක තෝරලා ඔයා screenshot එක select කරන්න ඕනේ. මේ විදිහට වැටුනොත් ඔයා බය වෙන්න එපා. ඔයාගේ ෆොටෝ එක ඇඩ් වෙනවා මෙතෙන්ට. මෙතනින් ඕකේ කරන්න. දෙකක් තුනක් තියෙනවා. ඒ ඔක්කොම ඇඩ් කරන්න මෙතෙන්ට කිසිම ගැටලුවක් නැහැ. ඔයාලට මෙතනින් ඇඩ් වෙන්නේ නැහැ කියලා පෙන්නුවට මේක ඇඩ් වෙනවා. ඉස්සරහට මම පෙන්නන්නම් මේකත්. ඊට පස්සේ යාළුවෝ ඔයාලට මෙතනින් next කරගන්න පුළුවන්. next කරාට පස්සේ මේකේ පහළම තියෙනවා this don't answer my question කියන එක උඩ touch කරගන්න කොළ පාට කොටුවක් ඇතුලේ වගේ තියෙන එක උඩ ටච් කරාම ඔයා වෙනවා ඔයාගේ Gmail account එකට.
ඉතින් මේ Gmail account එකට ආවට පස්සේ අපි දැන් මේ WhatsApp team එකට මේ help support එකට mail එකක් යවන්න යන්නේ අපේ account එක verify කරන්න කියලා තමයි. මෙතන මම ඇතුළත් කරලා තියෙන්නේ අපේ phone number එක දීලා ඒ කට්ටිය අපේ account එක check කරලා brand වෙලා තියෙන එක unbrand කරයි verify කරයි අපේ account එක. ඉතින් මේකේ පහළට මෙයද්දි ඔයාලට බලා ගන්න පුළුවන් අපි add කරපු screenshot දෙක මෙතෙන්ට add වෙලා තියෙනවා. ඒක නිසා කිසිම ගැටලුවක් ඇති කරගන්න එපා. ඔයාලට එතනින් try again කියලා වැටුණාට මේකට add වෙනවා. පොඩි දෙයක් කියන්න තියෙන තව මෙතන උඩ ඊතලයක් තියෙනවා මේක උඩ touch කරාම මේ විදිහට ආයෙත් අපිව refresh වෙලා මේ වගේ interface එකකට log වෙනවා. ඉතින් යාළුවනේ පොඩි වෙලාවක් යනවා ඔයාගේ account එක මේ විදිහට පළවෙනි පාරට නම් දෙවෙනි පාරට නම් brand උනේ පැයක් දෙකක් කාලයක් යද්දි ඔයාගේ account එක verify වෙලා තියෙයි. එහෙමත් නැති අය ඉන්නවා නම් ගොඩ පාර ඒ කියන්නේ පස් පාරකට වඩා brand උනොත් ටිකක් අමාරුයි ඔයාගේ account එක නැවතත් unbrand කරගන්න. ඉතින් දැන් මට වෙලා තියෙන්නේ ඒකයි. ඉතින් මේ විදිහටත් පුළුවන් ඔයාලට mail එකක් දාලා ඔයාගේ account එක verify කරගන්න. පැය 6කින් 7කින් වගේ ඔයා ඇවිත් බලන්න ඔයාගේ WhatsApp account එකට ඔයාලට පුළුවන් ඔයාගේ account එක ආයෙ පාරක් කලින් වගේම add and continue දීලා මේකට ඔයාගේ phone number එක ඇතුළත් කරලා log වෙන්න. ඉතින් මට දැන් ආයෙත් log වෙන්න බැහැ. මොකද යාළුවනේ මගේ එක දැන් මේ වෙලාවෙන් send කරේ. ඉතින් ටික වෙලාවක් යනවා මේක verify වෙන්න. මං හිතන්නේ මගේ account එක නම් verify වෙයි කියලා. මොකද දැන් දවස් ගාණක් තිස්සේ මගේ account එක මේ විදිහටම තියෙන්නේ. මම වෙනම number එකක් use කරලා තමයි WhatsApp මේ දවස්වල use කරන්නේ. ඉතින් මේ විදිහටත් ඔයා mail එකක් දාලා බලන්න. අනිවාර්යෙන් ඔයාගේ account එක verify වෙනවා. verify වෙන්නේ යාළුවනේ ඔයාගේ account එක පස් පාරකට වඩා අඩුවෙන් brand වෙලා තියෙනවා නම් කියලා මම මතක් කරනවා. ඉතින් ඊට වඩා වැඩියෙන් ඔයාගේ account එක brand වෙලා තියෙනවා නම් මම හිතන්නේ ඔයාගේ account එක ගන්න ලේසි වෙයි කියලා. ඉතින් මේ විදිහට කරලා බලන්න. කලින් වීඩියෝ එක බලලා යාළුවනේ ඔයාලට හදාගන්න බැරි වුණා නම් ඉතින් මේ විදිහට තමයි හදාගන්න තියෙන්නේ දෙවෙනි ස්ටෙප් එක. තවත් ක්‍රමයක් තියෙනවා හදාගන්න. මේ විදිහට බැරි වුණොත් ඔය කට්ටිය අනිවාර්යෙන් පහලින් කමෙන්ට් කරන්න. ඒ ක්‍රමෙත් ඉස්සරහට වීඩියෝ එකකින් ගේන්න. ඔයාලට යාළුවනේ ඔයාගේ account එක verify වුණාට පස්සේ ඔයා account එකට ඇවිල්ලා බලද්දි ඔයාගේ account එකට log වෙන්න පුළුවන්. ඔයාලට ඒක log වෙන්න තේරෙන්නේ නැත්නම් මම කලින් වීඩියෝ එකක් අප්ලෝඩ් කරලා තියෙනවා YouTube එකට. එතනින් ඔයාලට බලා ගන්න පුළුවන් මම කලින් අප්ලෝඩ් කරපු වීඩියෝ එක. ඉතින් මේ වීඩියෝ එකේ මම අන්තිම හරිය කියලා දෙනවා. ඔයාගේ account එක verify වුණාට පස්සේ account එකට log වෙන විදිහ. ඉතින් ඒ කොටස බලන්න ඕන නම් ඔයාලට මේ වීඩියෝ එක බලන්නත් වෙනවා. මේ වීඩියෝ එකේ අවසාන ටිකේ තියෙනවා ඔයාගේ account එක verify වුණාට පස්සේ log වෙන විදිහ. ඒ විදිහට ඔයාලට log වෙන්න තේරෙන්නේ නැත්නම් මේ වීඩියෝ එක බලලා log වෙන්න. ඉතින් යාළුවනේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා. වීඩියෝ එකට like එකක් දාන්න අමතක කරන්න එපා. ඉතින් ඔයාගේ WhatsApp account එක හදාගත්තා නම් අනිවාර්යයෙන් මගේ channel එක subscribe කරලා තියාගන්න. bell එක all කරලා තිබ්බොත් මම YouTube එකට upload කරන මේ වගේ videos ඔයාගේ mobile එකට notification එකක් මාර්ගයෙන් ගෙන්න ගන්න පුළුවන්. Subscribe to my channel and also press this bell icon. ඒක නිසා මම මේ වීඩියෝ එක අවසන් කරන්නම්. අපි අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. සුබ දවසක් කියලා මම මේ වීඩියෝ